සිනාසන. ඔව් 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 ඔව්. ආ සීයාත් ආවද ස්පයිඩර්මෑන්ගේ වැඩ බලන්න? බලන්නකෝ සීයා ස්පයිඩර්මෑන් එක්සර්සයිස් කරන හැටි. හොඳ වැඩකට යන්න වගේ ලෑස්තිය. ඔව් ඉතින් උඹලගේ ඔය කාඩ්බෝඩ් වීරයෝ ඉතින් හැමදාමත් එක්සර්සයිස් කරනවා ඇරෙන්න කරපු වැඩක් නම් මං නම් දැක්කේ නෑ. කෝ ඔය සුපර්මෑන්ලුයි බැට්මෑන් එහෙම මොකද තාම බුදිද? අර බලහන් අර රට වටේට අර නැව් ගිලෙනවා යුද්ධ තියෙනවා ඕවට ගිහිල්ලා බේරගන්න කියලාකෝ එක්සර්සයිස් කර කර ඉන්න එකේ. ඉන්නකෝ සීයේ ඉතින් මේවා ගානට කරන්න එපා. එක්සර්සයිස් කරලා ඇක්ෂන් කියනකන් එහෙම ඉඳලනේ ඕවා කරන්නේ. ආ උඹලා කියන්නේ මේ ඔක්කොම චිත්‍රපටි ලෝකේ විතරයි ඔවුන්ට වැඩ කරන්න පුළුවන්. අපි අර ආමි එකෙන් නැත්තම් එහෙම බං බර ගානක් වතුරේ ගිලිලා මැරෙනවා. ඒ ගැන අපේ රණවිරුවෝ ඕන වෙලාවක මැදිහත් වෙලා ඕන මිනිහෙක්ව බේරගෙන බලහන් රටට තියෙන ආඩම්බරේ උඹලගේ ඔය කාඩ්බෝඩ් වීරයෝ වගේද? අපේ රණවිරුවන්ගේ තියෙන වීර වික්‍රම ගැන බැලුවාම බං වයසට ගිහිල්ලා ඉන්න අපිටත් මොරාල් එකක් එනවා. සීයා කොහෙද ඔය සෝටක් ගහගෙන යන්න හදන්නේ? අර බලහන් වෙලේ ළමා තැනි එරිලලු. මං යනවා උන් දැවත් උස්සගෙන එන්න. සුපර්මෑන් වගේ. ඕන් බලහන්කො මගේ වැඩ එතකොට කොහොමද කියලා.